අපිට දෙන ප්‍රශ්නේ අපේ හාමුදුරනේ බොහෝ දේශපාලඥයන් මේ නූතන සමාජයේ වැඩපිළිවෙළ තේරුම් ගන්න බෑ. සමහර නායකයින් හිතනවා අධිවේගී මාර්ග හදන ඇඹුල් තියල් ගෙනියන්නේ කියලා. එහෙම මානසිකත්වයක් තියෙන දේශපාලඥයෝ ඉන්නවා. තවත් සමහර නායකයෝ හිතනවා පෝලිං අයින් කරන එක තමන්ගේ වගකීමක් කියලා. නෑ. පරිභෝජනේ අඩු කරලා මිල වැඩි කරලා පෝලිම අයින් කරන එක ලේසි. හොඳම උදාහරණේ પાස්පෝර්ට් එක. අද වෙනකම් පෝලිම අයින් වෙලා නෑ. પાස්පෝර්ට් දවසකට දෙන ප්‍රමාණය අයින් කළ බැලුවා පෝලිම අයින් කර ගන්න. පොලිසිය මහතුරු දාලා પાස්පෝර්ට් පෝලිම කන්ට්‍රෝල් කරගත්ත ගමන් එයාපෝර්ට් එක ඇතුළේ ඉමිග්‍රේෂන් පෝලිමාව වීසා පෝලිම. මම දැක්ක එක්තරා දේශපාලන පක්ෂයක් කියනවා. එයාගේ සමාජිකයෝ ලංකාවට එනවලු ඡන්දෙ දෙන්න. ඒ එනකොට වීසා පෝලිම තියෙන හින්දා પાස්පෝර්ට් පෝලිම තියෙන හින්දා අපහසුතාවයකටපත් වෙලා කියලා. ඉතින් වීසා එකක් ගහන් එන මිනිස්සෙට මේ ඡන්දයක් නෑනේ. නේ? පාස්පෝර්ට් එකක් නැත්නම් ඉතින් ඡන්දයක් නැහැනේ ලංකාවේ. ඒ කියන්නේ ਉਹ සංචාරකයෙක්නේ. ඉතින් මේ සාමාන්‍ය කාරණාවක්වත් තේරුම් ගන්න බැරි. සමහර දේශපාලන පක්ෂ අද මේ මැතිවර ව්‍යාපාරය තුල පොරොන්දු පිට පොරොන්දු දෙන්න උත්සාහ කරනවා. එක්කෙනෙක් නොදෙවෙන පොරොන්දුවක් අනිත් දේශපාලන වේදිකාවේ දෙනවා. තවත් කෙනෙක් 25000ක් දෙනවකම 50000ක් දෙනවයි කියනවා. තව කෙනෙක් 50000ක් දෙනවකම ලක්ෂයක් දෙනවයි කියලා කියනවා. ඒක හොඳයි. ප්‍රායෝගිකව කරන්න පුළුවන් කාරණා කියනවා. අපි බොරු කියලා ඡන්ද ගන්න ලෑස්ති නැහැ. අපිට බොරු කියලා ඡන්ද ගන්න උමනාවක් නැහැ. එයින්ද මගේ ආදරය අම්මේ තාත්තේ සහෝදරයා සහෝදරිය මිත්‍ර වරුනි අපිට වැඩපිළිලක් තියෙනවා අපිට දැක්මක් තියෙනවා මේ වැඩපිළිලක ඔබ තමුන්නාසලා එකතු වෙන්න අපි දැක්මක් ඔබ තමුන්නාසලා එකතු වෙන්න එඳ මම වගකීමකින් කියන්නේ මගේ ආදරය අම්මේ තාත්තේ මේ මාතෘ භූමිය නැවත වතාවක් දියුණු රටක් බවට පත් කිරීමේ අභියෝගය අපි බාර ගන්න සූදානම් කියන එකත් අපි ඔබ තමුන්නාසලා මතක් කරමින් ඔබ තමුන්නාසලා ජය වේවා ඔබ තමුන්නාසලා සුබ අනාගතයක් පතමින් තෙරුවන් සරණ පතමින් ජය වේවා කියමින් සුබ අනාගතයක් පතනවා